ඉතින් අද අපි ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ virtualization softwares කියන එක. කියන්නේ අපේ කම්පියුටර් එකට ඕන කරන අපේ Ubuntu අපි කලින් download කරගත්තු අපේ Ubuntu image file එක install කරගන්න virtualization software එකක් අපිට ඕන. ඉතින් මේ software එක ගැන තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ. ඉතින් ඔයාලට select කරන්න virtualization softwares ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් Oracle Vmware එක හරි නැත්නම් Oracle VirtualBox එක හරි එහෙමත් නැත්නම් Vmware workstation play එක හරි Vmware workstation pro හරි නැත්නම් ඔයාලට hypervisor හරි මේ කියන කියන්නේ Windows වල එනවනම් hypervisor හරි මෙන්න මේ කියන මේ softwares වලින් එකක් පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඔයාගේ මේ virtualization technology එක enable කරගෙන ඔයාගේ computer එකේ තියෙන ඔයාලට පුළුවන් install කරගන්න ඔයාගේ operating systems Windows උඩම. ඒ කියන්නේ තවත් operating system එකක් ඔයාලට install කරගන්න පුළුවන් ඔයාගේ Windows OS එක උඩම. හරිද? ඉතින් මේ වීඩියෝ එකේදී කතා කරන්න හදන්නේ ඔයාලත් එක්ක VMware Play කියන්නේ VMware Workstation Play කියන virtualization software එක ගැන. ඉතින් මම මෙතනදී පළවෙනියට මගේ web browser එක open කරගෙන මම මෙතන type කරන්නේ VMware Workstation Play කියලා. ඒ download කියන එකම මම මේ විදිහට type කරගන්න. ඊට පස්සේ මම මේ පළවෙනියට මෙන්න මේ තියෙන link එකෙන් ගිහිල්ලා පළවෙනි link එක උඩ click කරලා මම new tab එකක් විදිහට open කරගන්නවා. මේ විදිහට open කරගත්තට පස්සේ download කරන VMware workstation version එකක් තියෙනවා. ඉතින් ඔයගෙන් අහලා තියෙනවා Windows වලටද මේක use කරන්නේ නැත්නම් Linux වලටද use කරන්නේ කියලා. ඉතින් workstation play එක මම මෙතනදී බලන්නේ Windows වලට use කරන්න. ඉතින් මම මෙතන මේ download කියන එක උඩ click කරලා මම මේ virtualization software එක download කරගන්නවා. හරිද? ඉතින් මම කලින් download කරගෙන තියෙන නිසා මම මෙතනදී මේ virtualization software එක download කරන්න යන්නේ නැහැ. ඊට පස්සේ මම මේක download කරගත්තට පස්සේ software එක download කරගත්තට පස්සේ අපි මේක install කරගන්න ඕනේ. ඉතින් install කරන්න කලින් ඔයාලගේ computer එකේ තියෙන virtualization enable කරලා ඉන්න ඕනේ. ඉතින් මේ virtualization කියන එක enable කරේ නැත්නම් ඔයා BIOS වලට ගිහිල්ලා ඔයාට බෑ මේ software එක install කරලා මේකෙන් වැඩ අරගන්න. ඉතින් ඒක නිසා ඔයා අනිවාර්යයෙන්ම virtualization කියන එක ඔයාගේ computer එකේ enable වෙලා තියෙනවද කියලා බලන්න ඕනේ. හරිද? ඒක බලන්න මම හිතන්නේ තව මෙතන ක්‍රමයක් තියෙනවා. මෙතන මේ performance කියන එකට ගියපුවම ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාගේ ඔයා මේ cross කළා එමසර මාරගෙන මේ task manager කියන එකට ගිහිල්ලා task manager වල performance කියන තැනට ගියපුවම ඉතින් ඔයා මෙතන මේ view detail කියන එක මෙතන මේ more details කියන එක උඩ එක වතාවක් click කරන්න. එතකොට ඊට පස්සේ මෙතන මේ performance කියන එක උඩ click කරගම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ virtualization කියන එක enable වෙලා තියෙනවා. ඉතින් මෙතන මම කන්දලා පෙන්නන්න හදන්නේ virtualization enabled කියලා මගේ computer එකේ තියෙනවා. ඉතින් ඔයාගේ computer එකේත් බලන්න ඕන දෙයක් තමයි ඔයාගේ computer එකේත් මේ virtualization කියන එක enable වෙලා තියෙනවද කියන එක. ඉතින් මේ virtualization enable වෙලා නැත්නම් ඔයාලට VMware workstation play එකවත් VMware workstation pro එකවත් එහෙම නැත්නම් Oracle එකවත් පාවිච්චි කරන්න බෑ. ඉතින් VMware workstation play එක ගැන කතා කරනකොට VMware workstation play කියලා කියන්නේ free software එකක්, open source software එකක්. වෙන මේ open source software එකක් ඒ වගේම තමයි මේක open source software එක. හැබැයි VMware workstation pro එක ඔයා සල්ලි දීලා ගෙවලා අරගන්න ඕනේ. ඉතින් VMware workstation play එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් free. ඒ වගේම Oracle එක 100% free software එකක්. ඔයාලට කිසිම මුදලක් ගෙවන්න ඕනේ නැහැ. ඉතින් හැබැයි අර usability එක පැත්තෙන් බලනකොට VMware workstation play එක ටිකක් අර user friendly Oracle VMware workstation එකට වඩා Oracle VirtualBox එකට වඩා අරක VMware workstation play එක ටිකක් user friendly. ඉතින් ඒක නිසා මම මෙතන මේ වීඩියෝ සෙට් එකේදී VMware workstation play එක පාවිච්චි කරනවා. ඔයාලට මේ software ටිකෙන් මේ අපේ Ubuntu operating system එක install කරලා ඒක පාවිච්චි කරන්න හැටි කියලා දෙන්න මේ වීඩියෝ series එකේදී මම VMware workstation play එක පාවිච්චි කරනවා. ඊට පස්සේ වැදගත්ම දේ තමයි virtualization enable කරගන්න එක. ඉතින් මම මගේ මෙතනින් මේ වීඩියෝ එක නතර කරලා මගේ computer එකේ virtualization enable කරගන්න විදිහ මම මගේ phone එකෙන් record කරලා ඔයාලට අරගෙන එන්න. ඉතින් phone එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් මම කොහොමද මගේ computer එකේ BIOS වලට ගිහිල්ලා virtualization enable කරගන්න කියන එක. ඔයාගේ computer එක සමහරක් විට මෙන්න මේ settings චුට්ටක් වෙනස් වෙන්න පුළුවන්. මගේ දැන් computer එක Asus එකක් මම තියාගෙන ඉන්නේ. එතකොට ඔයාගේ computer Dell වුණොත් එහෙනම් ගොඩක් වෙලාවට මගේ විදිහටම ඔයාලට කියලා virtualization enable කරන්න බැරි වෙයි. ගොඩක් වෙලාවට Dell වල නම් virtualization කියලා එක වෙනම තියෙනවා. වෙනම අපේ මේ මගේ Asus එකේ වගේ යන්න ඕනේ නැහැ. Dell වල වෙනම තියෙනවා. ඉතින් ඒක චුට්ටක් check කරලා බලන්න ඔයාගේ computer එකේ කොහොමද virtualization
enable කරන්න කියලා. ඉතින් මෙතන පොඩි demonstrate එකක් මම ඔයාලට කරන්නේ virtualization කියන technology එක ඔයාලගේ BIOS වලට ගිහලා enable කරගන්නේ කොහොමද කියන එක. ඉතින් ඔයාලට හොයාගන්න ලේසි වෙයි. ඔයාගේ computer එකේ BIOS වලට ගිහලා මේ virtualization කියන එක enable කරගන්න විදිය. එහෙනම් මම මෙතන මේ මගේ computer එකේ recording එක නතර කරලා මම මගේ phone එකේ recording එක මෙතන ඉඳන් on කරන්න. ඉතින් දැන් මගේ computer එක restart වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මේක රීස්ටාර්ට් කරනකොට ඔයාලා F2 බටන් එක මගේ අතින් මිස් වුණා. F2 බටන් එක මම වින්ඩෝ මේ මගේ Asus නම් ඔයා වගේ F2 කී එක කියන්නේ මෙන්න මේ කී එක ඔයා ක්ලික් කරගන්න ඕන. මෙන්න මේ කී එක ක්ලික් කරගෙන F2 එක ක්ලික් කරගෙන ඔයාගේ මේ BIOS menu එකට යන්න. මේ BIOS menu එකට ගියාට පස්සේ ඔයාලට මේ පල්ලෙහෙන් පෙනේ ඔයාලට ක්ලික් කරන්න තියෙනවා කියලා මෙතන මේ boot advanced settings කියලා advanced mode කියලා. ඒ කියන්නේ advanced mode එකට යන්න ඔයා F7 key එක press කරගන්න. ඔයා F7 key එක press කරලා ඔයා මේ advanced mode කියන එකට යන්න. මේ advanced mode එකේ ඔයා mouse cursor එක මේ විදිහට අරගෙන ඇවිල්ලා මෙන්න මෙතන තියෙනවා advanced කියලා එකක්. හරිද? මෙතන මේ advanced කියන එකට ක්ලික් කරන්න. මෙන්න මෙතන තියෙනවා මේ virtualization technology කියලා. මේක ගොඩක් වෙලාවට ඔයා computer එක disable වෙලා තියෙයි. මෙන්න මේ virtualization technology කියන එක ඔයා enable කරගන්න. enable කරලා මෙන්න මේක save කරගන්න. හරිද? enable කරලා මේ විදිහට ක්ලික් කරලා ඊට පස්සේ මෙන්න මේ පැත්තට ආවලා බලුවොත් එහෙනම් ඔයාලට පේනවා ඇති F10 key එක ගහලා මට පුළුවන් මේක save කරන්න. හරිද? මම ඊට පස්සේ F10 key එක ඔබා ගන්නවා. මගේ දැන් ඉස්සෙල්ලත් enable වෙලාමයි තිබ්බේ. මම කලින් enable කරලා තිබ්බා මේ virtualization technology කියන එක. කියන්නේ මම ගොඩ කාලයකට කලින් ඉඳන් මේක පාවිච්චි කරන නිසා මම මේක කලින්ම enable කරලා තිබ්බා. මට මේක disable කරන්න මතක වුණා. Intel virtualization technology කියන එක enable කරලා ඔයාගේ computer එකෙත් enable කරන්න. ඔයා ගොඩක් කරලා ඔයා Dell නම් තියෙන්නේ ඔයාගේ කෙලින්ම virtualization technology කියලා තියෙනවා. ඒකේ ඔයාගේ BIOS menu එකට ගියාට පස්සේ මට Acer HP නම් මට ඇත්තටම මතක නැහැ කොහොමද තියෙන්නේ කියලා. හැබැයි Asus නම් ඔය ගොඩක් වෙලාවට මෙන්න මේ විදිහට තියෙයි. හැබැයි මේක වෙනස් වෙන්න පුළුවන් version එකත් එක්ක. හරිද? මම මෙතනින් මගේ virtualization technology එක enable කරලා මම මෙතන මගේ F10 key එක ඔබා ගන්නවා press කරගන්නවා. මෙතන මේ තියෙන මගේ F10 key එක press කරගෙන මම මේක okay කරගන්නවා. හරිද? මම මේක save කරලා මම මේක restart කරන්න කියන එක okay කරගන්නවා. හරිද? දැන් මගේ computer එක restart වෙනකම් මම ටිකක් වෙලා ඉන්නවා බලාගෙන. දැන් මගේ computer එක turn on වුණා. හරිද? එහෙම turn on වුණාට පස්සේ වාගේ Windows එක boot වෙයි. ඔයාගේ Windows boot වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ මේ software එක install කරගන්න. මේ මොකද්ද ඔයාගේ Vmware workstation play හරි ඔයා පාවිච්චි කරන Oracle නම් Oracle එක හරි ඔයාලට install කරගන්න පුළුවන්. මම ඉතින් මෙතනින් මගේ phone record එක නතර කරන්න. ඔයාගේ virtualization technology එක enable කරාට පස්සේ දැන් ඔයාගේ computer එක on වෙන්නදී ඔයා ඊට පස්සේ අර downloads වලට යන්න. downloads වලට ගිහිල්ලා ඔයා මේ Vmware workstation play කියන එකට double click කරගන්න. මෙතන double click කරගන්න. හරිද? අපි දැන් ඉස්සරහට download කරගත්තු Ubuntu image එක මෙතන තියෙනවා. දැන් මෙතන Vmware workstation play Vmware play එකක් තියෙනවා. workstation play නේ Vmware player එක තියෙනවා. මම මේක මෙතන yes කරගන්න. හරිද? දැන් මම මේ Vmware workstation play කියන එක install කරගන්නවා. හරිද? අපි Vmware workstation pro එක නෙවෙයි පාවිච්චි කරන්නේ. මෙතනදී play එක පාවිච්චි කරන්නේ මේක free version එක. හරිද? ඒ වගේම Oracle තියෙනවා. ඔයාලට කැමති නම් Oracle virtual box එකත් පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් මේ Windows වල ඉන්න hypervisor කියන එකත් use කරන්න එහෙම ප්‍රශ්නයක් නැහැ. හරිද? ඔයා කැමති software එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. අපිට මේක දැනට ඕන මෙතන මේ අපේ computer එකට මම මෙතන මේ වීඩියෝ එකේදී කරන්නේ Vmware workstation player එක ගැන. ඕන මම Oracle ගැනත් වීඩියෝ එකක් අරගෙන එන්නම් ඔයාලට. හරිද? මම මෙතනින් මේ ආපු එක next කරගන්නවා. next කරගත්තට පස්සේ මේ කට්ටිය මේ agreement එක තියෙන්නේ. මේ agreement එක ඔයා accept කරන්න ඕනේ. මේක කියවලා බලලා ඔයා accept කරන්න. මෙතන accept කරාට පස්සේ ඔයාලට මෙතන මේ next කියන එක උඩ ආයෙමත් click කරන්න පුළුවන්. මෙතන next කියන එක උඩ click කරලා මෙතන මේ enhance keyboard drivers කියලා එකක් තියෙනවා නේද? මම මෙතන trick එක දාගන්නවා. tick එක දාගෙන මම මේක මෙතන එකට මම එක පොඩ්ඩක් මෙන්න මේ මෙතනට මම ටික් එක දාගත්තා. මෙන්න මෙතනට ටික් එක දාගෙන මම මෙතනින් next කරගන්නවා. හරිද? ඊට පස්සේ මම මෙතන මේක අයින් කරගන්නවා. ඊට පස්සේ මෙතන තියෙන මේකත් මෙතන මේ කියලා කියන්නේ මේ check for update of setups ඒක දෙන්න. check your join the VM customer experience improvement program මේක ඔයා ටික් අයින් කරලා දාන්න. ඔයා කැමති නැහැ කියලා තියන්න. ඔයාගේ browser එක open වෙයි එච්චරයි. ඔයා කැමති නම් මේක තියලා තියන්න. මේක මම මෙතන අයින් කරගෙන මම මේක next කරගන්න. ඊට පස්සේ මේ අහනවා desktop එකේ ඔයාගේ startup menu එකේ මේව හදන්නද කියලා. ඔයා කැමති නම් මේ startup ඒ desktop එකේ start menu එකේ මේ
ෆයිල්ස් ටික හදාගන්න. ඉතින් මම නම් කියන්නේ මේ දෙකටම ටික් කරන්න වඩා ලේසි වෙයි වැඩ කරනකොට. හරිද? මම ඊට පස්සේ මෙතනින් next කරගෙන මම මේක install කරගන්න. මෙතනදී ඔයාගේ VMware workstation player එක install වෙලා ඉවරයි. ඊට පස්සේ මම මෙතන මේක finish කරගන්නවා. finish කරපුවම ආයෙමත් අහනවා මෙයා මේ ඔයාගේ computer restart කරන්නද කියලා. ඉතින් ඔයා මේකටත් yes කියලා දීලා ඔයා මේ VMware workstation play එක install කරාට පස්සේ කතාව restart කරගත්තා. දැන් restart වෙලා ඉවරයි. අපි දැන් බලමු VMware workstation එක play කොයි වගේද කියලා. VMware workstation කියලා මම මගේ search bar එකේ click කරගන්න search කරගන්න search කරගෙන මම මෙතන මේ විදිහට enter කරගන්න. මේක එන්ටර් කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් VMware workstation play එක අහනවා. ඔයාලට ඕන නම් ඔයාලට යන්න පුළුවන් workstation pro එකට. මේක ප්‍රශ්නයක් නෑ. use the VMware workstation 16 player for free for non commercial users. ඒ කියන්නේ ඔයාලට මේක free පාවිච්චි කරන්න පුළුවන් කියන එක තමයි මෙතන මේ කියලා තියෙන්නේ. හරිද? එතකොට මම මෙතන ඉඳන් මේක continue කියන බටන් එක press කරගෙන මම මේක continue කරගන්නවා. ඒ වගේම මම මෙතන finish කියන එක දීලා මම මගේ VMware play එක open කරගන්නවා. ඔයාලා බැලුවොත් එහෙම පෙනේ දැන් ඔයාලට VMware player එක ඔයාගේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මේක බලා ගන්න. ඉතින් මෙතන මේ උඩ තියෙන්නේ පොඩි දේවල් ටිකක්. මෙතන මේ තියෙනවා මේ අපිට images set කරගන්න නම් මනම් එහෙම දේවල් ටිකක් තියෙනවා. මෙතන තියෙනවා create new virtual machines කියලා. open virtual machines අපි මේවා ගැන කතා කරමු. එක virtual machines අපිට දාගන්න පුළුවන් ක්‍රම තියෙනවා. create new virtual machine වලදී අපි ගොඩක් කරලා image එක through තමයි මේ virtual machines install කරගන්නේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී අපි Ubuntu ISO ෆයිල් එක install කරලා බලමු අපේ VMware workstation player එකට මේක වැඩ කරන්නේ කොහොමද කියන එක. ඉතින් අද මම මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. subscribe. I'm gonna explode. Can you bring it back?